ඔයා කවදාවත් හිතලා තියනවද ඇයි අපි උඩ බලන හැම වෙලාවකම අහස නිල් පාටට පේන්නේ කියලා? මේක හරිම ලස්සන විද්‍යාත්මක හේතුවක්. ඉරෙන් අපිට ලැබෙන එළිය සුදු පාටට පෙනුනට ඒ එළිය ඇතුලේ පාට ගොඩක් තියෙනවා. ඉතින් මේ ඉර එළිය පෘථිවියට එනකොට අපේ වායු ගෝලය හරහා ගමන් කරනවා. එතේ තියෙන ඉතාම කුඩා අංශු නිසා ඒ එළියේ පාට විවිධ දිශාවලට විසිරෙනවා. ඒ අතරින් නිල් පාට ආලෝකය තමයි වැඩිපුරම විසිරෙන්නේ. ඒ නිසා අපි අහස දිහා බලනකොට හැම පැත්තකින්ම අපේ ඇස් වලට නිල් ආලෝකය එනවා. ඒක නිසා තමයි අපිට අහස නිල් පාටට පේන්නේ. හැබැයි හවසට අහස රතු වූ තැඹිලි පාටට පේන්නේ ඇයි? ඒ වෙලාවට ඉර එළියට අපේ ඇස් වලට එන්න වායු ගෝලය හරහා වැඩි දුරක් ගමන් කරන්න වෙනවා. ඒ ගමනේදි නිල් ආලෝකය වැඩිපුර විසිරී යන නිසා රතු සහ තැඹිලි පාට ආලෝකය අපිට වැඩිපුර පේනවා. ඒ නිසා තමයි අපිට ලස්සන රතු පාට හිරු බැසීමක් දකින්න ලැබෙන්නේ. ඉතින් ඊළඟ පාර අහස දිහා බලනකොට මේ ලස්සන විද්‍යාත්මක රහසත් මතක් කරගන්න.